කොළඹ රත්නපුර පාරේ මේ කුරුවිට ටවුන් එකෙන් බැහැගෙන ආයට හුඟක් දෙනෙක් දන්නේ නැහැ මේ බෝපත්කල්ලට යන්න මේ ත්‍රිවිල් පාක් එකක් තියෙනවා කියලා නැත්නම් ත්‍රිවිල් ගමන් සේවාවක් තියෙනවා කියලා. මේ ස්ටෑන්ඩ් එක පිටිපස්සේ ත්‍රිවිල් ගමන් සේවාවක් අරබලා තියෙනවා. 4 දෙනෙක් එකතු වුණාම තමයි ගමන පටන් ගන්නෙ. ඒ නිසා මේ බස් ස්ටෑන්ඩ් එක පිටිපස්සේ තියෙන මේ ත්‍රිවිල් පාක් එකෙන් ඔයගලන්ට බෝපත්කල්ලට යන්න පුළුවන්. නැත්නම් මේ ස්ටෑන්ඩ් එකේ තියෙනවා දෙවිපාල බස් එක. මේ බස් එකෙන් ගමන පිටත් වෙන්නත් පුළුවන්. අපි ගිහිල්ලා බලමු ත්‍රිවිල් පාක් එක කොතනද තියෙන්නේ කියලා. ත්‍රිවිල් වැඩි ප්‍රමාණයක්ම ඒ පාරේ දුවනවා තමයි මෙතන පාක් කරලා තියෙන්නේ. මේවා රෑ 7 වගේ එනකන් ඒ පාරේ දුවනවා. ඕන කෙනෙක්ට ඇවිල්ලා මේ ත්‍රිවිල් වල යන්න පුළුවන්. 4 දෙනෙක් එකතු වුණාම තමයි ත්‍රිවිල් එක ගමන පටන් ගන්නෙ. 2024 මේ වීඩියෝ කරනකොට රුපියල් 100ක් වගේ තමයි එක්කෙනකින් අය කරන්නේ. ඒක නිසා හුඟක් දෙනට පහසුයි මෙතනට ඇවිල්ලා මේ ත්‍රිවිල් එකක් අරගෙන ගෙදර පවුලිය අයත් එක්ක මේ ගමන යනවා නම් ඒක ඔයාලට පහසුවක් වෙනවා. ඒ එතන ඉඳලා එන්න හැම වෙලේම මේ ත්‍රිවිල් වැඩ කරනවා. කුරුවිට ඉඳලා දෙවිපාල බස් එක හරි ඔය ත්‍රිවිල් එකක් තියෙනවා මම පෙන්නුවා ඔයාලට. ඒ විදිහට ඔය ත්‍රිවිල් එක 4 දිනක් ලෑස්තිලා මෙතන රුපියල් 100ක් විතර තමයි එකකින් එතකොට ගන්නෙ. අරන් ඇවිල්ලා මේ හන්දියෙන් බැහැලා සාමාන්‍ය මීටර් 250ක් වගේ තමයි පල්ලෙහාට පයින් යනවා නම් යන්න තියෙන්නේ. මේ විදිහට පල්ලෙහා පාරේ යන්න තියෙන්නේ. ඒකට මේ තන බලාගත්තාම ඕන කෙනෙක් මෙතනින් බහින්න පුළුවන්. පාරෙන් පල්ලෙහාට බැහැලා එන ඇයිට ආහන වලින් එනවා නම් බස් එකක් වගේ ලොකු වාහන දාන්න මෙතන හොඳයි. එතන හුඟක් ඉඩ තියෙන තැන. පොඩි වාහන වලින් එනවා නම් තව ඉස්සරහට ගිහිල්ලා ඔයාලට දාන්නත් පුළුවන්. ඒක මම ඉස්සරහදී පෙන්නනවා. ඒ මිල ගණන් සාමාන්‍ය මේ දවස්වල මේ 2024 වීඩියෝ කරනකොට මේ වගේ මිල ගණන් තමයි මේ දවස්වල යන්නේ. ඉතින් ඊට කඩ තියෙනවා. එතන වාහන දාලා මීටර් 200ක් විතර තමයි පල්ලෙහාට යන්න තියෙන්නේ. උඩ පාර දිගේ මේ පාරෙන් ගොඩ වෙලා උඩහට යන්න පුළුවන්. තවත් වාහන පාර්කයක් තියෙනවා මේ ඉස්සරහා තාටියක් ඇතුළට ආවම. ඒකෙත් මේ විදිහට සාමාන්‍ය කාර් වගේ දේවල් දාන්නත් ඉඩ තියෙන්නේ. බස් එක වගේ ලොකු වාහනයක් එනවා නම් අර ඉස්සලා මම පෙන්නපු තැන දාලා ඉන්න එක තමයි හුඟක් හොඳයි කියලා හිතෙන්නේ. මෙතන සාමාන්‍ය පොඩි වාහන වලට තමයි මේ විදිහට මෙල්ල ගන්නුත් තියෙනවා. පොඩි වාහන වලට තමයි විශේෂයෙන්ම මෙතන හොඳයි කියලා හිතෙන්නේ. මෙතන දාලා මේ විදිහට පල්ලෙහාට යන්න තියෙන්නේ. මේ දවස්වල වතුර වැඩි දවසක් සෙනගත් අඩුයි. ඒක නිසා මෙතන අවදානම් ගතියකුත් තියෙනවා. ඒක නිසා වැඩි සෙනගෙන්නේ නැහැ. සාමාන්‍ය නාන්න මේ දවස්වල හොඳයි. උඩහට ගිහිල්ලා බලන්න තරම් එච්චර වතුර වැඩි හින්දා හොඳ නෑ. මොකද ගල් ඉස්සෙන සුළුයි. ඒක නිසා මේ හරියනම් සාමාන්‍ය ඔයාලට පේන හරියනම් නාන්න ඔයාලට හොඳයි කියලා අනුමත කරන්න පුළුවන්. එච්චර වතුර ලොකුවට සැරක් නෑ. පාරුවක් තියෙනවා. ඒ කොට වෙලා ඇල්ල පැත්තට ගොඩ වෙන ඇයට.
මේ වගේ මේ දූපත් කුට්ටියක් තියෙනවා මැද ඒකෙන් ගොඩ වෙලා ඔයාලට මේ විදිහට ඇතුළට යන්නත් පුළුවන්. අර විදිහට අර පාරුවෙන් ඇවිල්ලා එහෙම යන ඇත් ඉන්නවා. අන්න මෙතනින් ඔය මැද වතුර පාරෙන් ගොඩ වෙලා මේ විදිහට මේ දූපත් කුට්ටිය අස්සෙන් එනකොට ඒක වෙනම ලස්සනක් තියෙනවා. වතුර වැඩි කාලට මේක ඉන්න එපා. මොකද මේක යට වෙනවා අනිවාර්යයෙන්ම. මේකෙන් පැන ගන්න බැරි වෙනවා. මේ විශාල වතුර පාරක් එනවා. ඒකින්ද මේ දවස්වල විශාල වශයෙන්ම නාන්න සාමාන්‍යයෙන් හොඳයි. උගක් මේ ඇල්ල පැත්තට ගන්න බෑ. ආලට පේනවා ඇති. උගක් ලොකු වතුර පාරක් ඇල්ලෙන් වැටෙනවා. මේ වතුර පාර තමයි කුරුවිට ටවුන් එක හරහා කළුගඟට වැටෙන්නේ. මේ දවස්වල වැස්ස වැඩි වෙලා වතුරත් වැඩි වෙලා තියෙනවා. මේ හරි ගඟේ සාමාන්‍ය ජඹුර ඔයාලට හිතා ගන්න පුළුවන් මේ දෙන්නේ ගොඩ වෙනවා. සාමාන්‍ය තනිස්ස මට්ටමට ඉන මට්ටමට වගේ තමයි වතුර වැඩි වුණත් සාමාන්‍ය මේ හරි තියෙන්නේ. ඒක නිසා සාමාන්‍යයට ළමයි එක සාමාන්‍යයෙන් බහැලා පොඩියට සෙල්ලම් කරන්න වගේ මට්ටමක් තියෙනවා. අමාර කසාගෙන ඉන තැන් තියෙනවා. ඒ වතුර පොඩ්ඩක් සැඩපාරත් එක්ක වැඩි වෙලා තියෙන්නේ. ඒ වගේ නැතුව
වතුර අඩු තැනක බලලා සාමාන්‍යයෙන් නාගන්න පුළුවන්. පාරුවෙන් ගොඩ යන ඇත් ඉන්නවා.